ये वेच सिद्ध संबंधेन अभी ये हवसम पक्षाखड़ीट मध्य प्रकाश निकुत्तर अभी लभच तुरु पिताम निवरदी के लिए तेलंगा स्मृतिपाल मंत्री प्रकाश अपे आंडोतीन काले विदिवे रतिनगर पत्ना कैनसिंग तनक एक विशाल न्यूज कौज समन्वली फोनसेका निलियट जनक गौरव हंगे हेपी हंगे हेपिच हेपील जहाँपालन सह पुर्वशी बलट महापिकट व्यापार दक्वायट हेतु मे पाताले आय गिनाल पाताले आय पेन्नगेन पाताले आय अधिंचिकरगेन पाताले आय कन्विशिंग अरगेन गिहिल्ला अद कोई पुर्वशी बल को वेयंगुडला को मिनुवंगुडला को वियंगुडला पता नहीं मट किया एक्सा जनता निदास संदाने आंडू काले अपी सिंगलें वडकला एक्सा जाति के पक्षे पहुगे मासाये इंग्रीसियें होरकंगरा එකල හොරන් කරේ ඉංග්‍රීසියෙන් නිසා මහා බැංකු බඳුන් කරේ හොරකමක් නෙමෙයි ප්‍රවේශී බලය. අද පාතාලේ අයත් මිනි මරණ ඉංග්‍රීසියෙන්. ඉංග්‍රීසියෙන් මිනි මරණ නිසා ටයිකෝඩ් දාන කට්ටියත් එක්ක පාතාලේ යනකොට ඒක යහපාලයි. මට කියන්න තියෙන්නේ මේ සිද්ධිය ගැන නැවත වරක් වහාම පරීක්ෂණයක් පවත්වලා මේ සිද්ධියට සම්බන්ධ සියලු දෙනාම වහාත් වඳු ගන්න මොකද හේතුව දැන් මේ වෙනකොට ජෝන් අමරතුංග මැතිතුමා මගම්පා දිස්ත්‍රික්කයේ එතුමා ළඟත් ඔය ජනවාරි 8 වෙනිදාන් පස්සේ පාතාලෙන් ආපුවා ඉන්න සුජීව සේනසිංහ මැතිතුමා ළඟත් මෙයා ඉන්නවා අපි වරින් වර කියලා තියෙනවා ඒ නිසා මේ පිළිබඳව මැති වෙන කොමසාරිස්තුමා වහම පරීක්ෂණය කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා ඒ නිසා ඉංග්‍රීසියෙන් හොරකම් කිරීම वत् होरकमा दिगटम की महाबैंक बंदुंकर वंशाव संबंधे इंग्रीसिये पाताल कट्यंगील मिनी मरीमत मिनी मरुमत तमाय अपे लंकावे नीति अणु दि इंग्रीसिये कैनसिंग याम विशिपस्नाट वेडिवीमत वरदा मम दंड विधेयट मेदुर्ण पनता तवैकपट कारण तमय मम द आचार्य हरचित सिल्वा मगे मित्रया मे पार टिका इवन पी एल स्त्री मनाप अडवेन निशाद टिका बेरिहन देनो कोहरी तनक मेल मे संदाने आर्थिक प्रतिपत्ति जनता केन्द्रीय प्रतिपत्ति कीलती इला हिना दाला मे मेतेक्का तिबिलती जनता केन्द्रीय निवेद एक पेनवा मगे मित्रया दें आर्थिक विद्यावत पेटवील मगे मनाप मनापने निशा हेतु बहुगीय औदु नमयाक्तुल एक्स जनता निदासंदान आंडु काले जनता केंद्रीय आर्थिक प्रतिपत्य तिबिच निशा तमय इतिहासे प्रथम वतावट मेरटे सियेट हायट वेडी आर्थिक वर्धन वेगिया एक दिगट पवत्वागेने अंट जनाधिपत्य माट हेकिवन हिट जनाधिपत्य हेकिया लेबुन एक बुद्गल आदायम इलक्कं तुनेक इलक्कं हतरट गिनल्ला एक तुंगुनेकिं वेडिकरन्न हेकियाव लेबुने इरु जनाधिपत्युमाट जनता केन्द्रीय आर्थिक प्रतिपत्ति तिबिच निशा तमय अडुआदायन लबन रटक् हटियट अडुआदायन लबन असमत् राज्यक् प्रतिपत्ति श्रीलंका अपे आदरणीय मौबिम अवुरुदु 67कट पस्से मेदियादायन लबन समत् राज्यक् बवट गेट हेकियाव लेबुने महेन्द्र राजपक्ष मेत्तुमाट जनता केन्द्रीय आर्थिक प्रतिपत्ति अरंगीकृत निशा तमय आर्थिक दत्तयन आचार्य हरिशील मेत्तुमाट अमतक वेला तिबेन भाई अपिट आर्थिक यतुमालागे आर्थिक प्रति आर्थिक प्रोफिले मे पंच विधद विध पंचद पटंगन तनम एगोला आर्थिक दक्बेन मेहम किया आर्थिक वेडपील वेल तरंगकारी समाज वेन बोल आर्थिक अक्कीनो पलविनी वाक्य देवनी अक्कीनो एक वामवादी कड़ा हुदयू धनवादी कड़ा हुदय भाई इवरकरण मे आर्थिक समाज वेन बोल
මේ ක්‍රමය විවෘත ආර්ථිකයේ පුළුල් කිරීමක්. පළවෙනි ඡේදය කියනවා මේ මේ මේක මේක විවෘත ආර්ථිකය නෙවෙයි මේක තරංකාරී සමාජ වෙළඳපොළ ආර්ථිකය. ඒක වාමයකටත් වඩා හොඳයි ධනවාදයකටත් හොඳයි. දැන් වාමයක කියලා කියන්නේ සුබ සාධනයක ධනවාදයක කියන්නේ විවෘත ආර්ථිකය. ඒ දෙකම නෙවෙයි කියලා කියනවා. ඒ ඒ ඡේදයේ මේ පහළට යනකොට අමතක වෙනවා මුල හරිය. පහළට යනකොට කියනවා මේ ආර්ථිකය කියලා කියන්නේ විවෘත ආර්ථිකයේ පදරම පුළුල් කිරීමයි. ඒ නිසා අපිට නෙමෙයි ආර්ථික විද්‍යා පාඩලෝ පැටලලා තිබෙන්නේ එක්සත් ජාතික පක්ෂයට කියලා කියන්න ඕනේ. ඊළඟට මිත්‍රවරුනි අපේ ආර්ථික අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ පැහැදිලිවම කියලා තියෙන කාරණා කීපයක් පිළිබඳව තමුන්නාංශයට මම කියන්න කියලා හිතුවා. ඒ වගේ ඒ තමයි මුලින්ම කියන්න ඕනේ. අපි ඊයේ මේක කිව්වා රාජ්‍ය සේවකයන්ගේ අවම මූලික වැටුප අවම මූලික වැටුප රුපියල් 25000 දක්වා වැඩි කරනවා කියලා. ඒක වැඩි කරන්නේ අපි 1:1 අනුපාත 4.25 කියන අනුපාතය 90. ඒ කියන්නේ පහළම කෙනාගේ මූලික වැටුප 25000 වෙනවා කියන්නේ ඒකට රුපියල් 10000 දීමන වෙච එකතු වෙලා වෙන වෙන දීමන එකතු වුණාම රුපියල් 35000ටත් වැඩි ටේක් හෝම් සැලරියක් ලැබෙනවා පහළම කෙනා. හැබැයි 1:4 අනුපාතයට මේ මේක වැඩි කරනවා කියලා කියන්නේ සමහර අයගේ අවම වැටුප එතකොට රුපියල් ලක්ෂයක් වෙනවා. සමහර අයගේ අවම රුපියල් ලක්ෂයක් වෙනවා. එතකොට ඒ ලක්ෂයක් වෙන කෙනාට ඊට අනුපාතව තව වැඩි වෙලා තමයි ටේක් හෝම් සැලරිය කියන්නේ. ඒ නිසා පළවෙනි වතාවට ඉතිහාසයේ ලංකාවේ රාජ්‍ය සේවකයා ලක්ෂපතියන් බවට පත් කරන අයවැයක් අපි මේ ප්‍රතිපත්ති ප්‍රකාශයක් තමයි අපි ඉදිරිපත් කරන්නේ. ඒ ප්‍රතිපත්ති අපි ඉදිරිපත් කරන්නේම ඊට අවශ්‍ය කරන අයවැයකුත් සූදානම් කරගෙන. ඒ වගේම තමයි අපි පැහැදිලිවම කියනවා මේ රාජ්‍ය සේවකයන් හට අපි මේ රටේ ඉන්න රාජ්‍ය සේවකයා තමයි අවුරුදු 5කට මේ වැටුප් නැති නිවාඩු අරන් දීලා මැද පෙරේ දිග හවුස්මේට් රස්සාවට යවන්න උත්සාහ කරන්නේ නැහැ. දැන් අපි අපේ ආණ්ඩුව කාලේ අපි මැද පෙරේ දිග යන කාන්තාවන්ගේ ප්‍රමාණය UNP ආණ්ඩුව කාලේ යවපු 58 60 ඉඳලා 35 දක්වා අඩු කරා කාන්තාවන් යවන්නේ. ඒ වෙලාවේ අපිට කිව්වා කාන්තාවන් පිට නැහැ බැන තහනම් කරන්න. ඒ තහනම් කරන්න කියන එක්සත් ජාතික පක්ෂයේ උදවිය ඒගොල්ලන්ගේ පහුගිය මාසයේ ආණ්ඩුව කාලේ කිසිම එකකට තහනමක් කරේ නැහැ. හැබැයි දැන් ඒක මොකද කරන්න දැන්? අපේ රටේ ඉන්න අහිංසක ගුරුවරියට කියනවා සිංහල භාෂාව උගන්න ගුරුවරියට කියනවා ඔයාට ඕන නම් අවුරුදු 5ක් අපි නෝපේ ලීව් දෙන්නම්. ඔයා මැද පෙරදිග ගිහලා හවුස්මේට් කරලා එන්න. කමක් නැහැ. ඒක නෙමෙයි. හැබැයි අපි ඒ වෙනුවට මොකද කරන්නේ? අපි කියන්නේ හවුස්මේට් ගිය ගෘහ සේවිකාවගේ දරුවට අපි කියන්නේ ඔයා හවුස්මේට් නෙමෙයි ඔයා කයාටේක හැටියට යන්න රස්සාවල් වලට අපි වෙනම පුහුණු කරනවා. ඒ පුහුණුව සඳහාත් මුදලක් අපි දෙනවා කියන කාරණේ. ඊළඟට රාජ්‍ය සේවකයාගේ දරුවන්ට අපි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශය කියලා තියෙනවා ලංකාවේ හෝ පිටරටදී උසස් අධ්‍යාපන ලැබීම සඳහා ඕනෑම රාජ්‍ය සේවකයෙකුට සහ ඔවුන්ගේ දරුවන්ට රුපියල් මිලියනක සහන පොලේ නායකමක ඇති කරනවා උසස් අධ්‍යාපන සඳහා. රාජ්‍ය සේවකයෙක්ට හෝ තරුණ කෙනෙක් එහෙම නැත්නම් එයාගේ දරුවෙක්ට රුපියල් මිලියනයක් සහන පොලේ නායකමක අපි කරනවා ඒගොල්ලගේ උසස් අධ්‍යාපන කටයුතු සඳහා. ඒ වගේම රාජ්‍ය සේවකයන්ට තියෙන නිවාස දේපළ ණය යටතේ නිවාස ගන්නේ නැති නිවාස ණයක් ගත්තේ නැති කෙනාට ඒ නිවාස ණය නිවාසයට ගන්න නැතුව වාහන ණයක්සේ විකල්පයක් හැටියට ලබා ගැනීමේ අවස්ථාවත් අපි මේ ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් ලබලා දීලා තිබෙනවා. ඒ වගේම තමයි අපි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ සෑම වසර 5කට වඩා සේවය කළ තියෙන විදුහල්පතිවරුන් ඇතුළුව වසර 20ක සේවා කාලයක් සම්පූර්ණ කරේ සියලුම ගුරු බෞද්ධ සඳහා තීරුබදු සහන යටතේ වාහන බලපත්‍රයක් ලබා දෙන්න යෝජනා කරලා තිබෙනවා. යෝජනා කරනකොට කියන්න ඕනේ මහින්ද රාජපක්ෂ මහත්මයා විශාල උනන්දුවක් දක්වා මේ ගුරු විදුහල්පති වටපිටාව කඩමි ඉවත් කරන්න. ඒ ඉවත් කිරීම සම්බන්ධයෙන් සමහර ගුරු සංගම් මහින්ද රාජපක්ෂ මහත්මයා ඒ දවස්වල ඒගොල්ලෝ ආචාර්ය ප්‍රණාමය පුද කරා. ඒකේ අවසාන භාගය එනකොට තමයි ජනවාරි 8 වෙනිදා මේ වෙන සිද්ධ වුණේ. එදා ඉඳලා මෙදා වෙනකම් මේ ගුරු විදුහල් විශ්වවිද්‍යාල ඉවත් කරන කිසිම පියවරක් අරගෙන නැහැ. අලුත් ආණ්ඩුව. ඒ නිසා අපි ඒ ගුරු විදුහල්පති විෂමතාත් ඉවත් කරමින් තමයි මේ කියන
ඉල්ලීම ලබා දීමට කටයුතු කරලා තියෙන්නේ මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය තුල. ඒ වගේම තමයි අපි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනය තුල උසස් පෙළ සමත් වෙලා විශ්වවිද්‍යාල ඇතුළුවන ඇතුළත් වන අයට ඇතුළත් නොවන ඇතුළුවන ඇතුළත් නොවන වයස අවුරුදු 30ට අඩු තරුණ තරුණයන්ට වැඩිදුර අධ්‍යාපනය සඳහා සුදුසු පාඨමාලාවන් හැදෑරීමට රුපියල් ලක්ෂ 2 දක්වා වූ පොලි රයිට් විශේෂ අධ්‍යාපන ක්‍රමයකට හඳුන්වා දෙනවා. ඒක අර 18යි 25යි අතර වෙනත් කුසලතාවයක් මේ පිළිබඳව යම්කිසි ආකාරයක පාඨමාලාවකින් විශේෂ පුහුණුවක් ලබා ගැනීම සඳහා දෙන රුපියල් 50,000 ක්‍රමයට අමතරව ඊළඟටම අපි කියන්නට ඕනේ ග්‍රාමීය පාසල්වල අපි දන්නවා ඉංග්‍රීසි ගණිතය විද්‍යාව තොරතුරු ශාක්ෂණය සෞන්දර්ය අධ්‍යාපනය ක්‍රීඩා විෂය ධාරා වගේ මේ ධාරාවට විශාල පුරප්පාරු සංඛ්‍යාවක් තිබෙනවා. මේ පිළිබඳව ගුරුවරුන් ගුරු අභ්‍යාසලාභීන් 50,000ක් බඳවා ගැනීම සඳහා අපේ අවසාන අයවැයත් අපි යෝජනා කරා. හැබැයි යෝජනාව අතුරු අයවැයෙන් සම්පූර්ණයෙන් පැත්තකට තල්ලු කරා. අපි මේ යෝජනාව ක්‍රියාත්මක කරමින් එහෙම ගුරු අභ්‍යාසලාභීන් 50,000ක් බඳවා ගැනීමට කටයුතු කරනවා කියන කාරණයත් පැහැදිලිවම අපි කියලා තියෙනවා. ඒකම කියන්න ඕනේ අද රාජ්‍ය සේවකයා ගැන ගුරුවරයා ගැන එක එක කතා කියමින් කිඹුල් කඳුළු හෙලන එක්සත් ජාතික පක්ෂයට මතක් කරලා දෙන්නට ඕනේ ගෝනවල සුනිල්ගෙන් ලියුම් අරගෙන විශාඛා විද්‍යාලයට ළමයි ඇතුළත් කරන යුගයේ අවසාන කරේ අපි කියන කාරණා. වර්තමාන අග්‍රාමාත්‍ය රයිල් විකුසුමතුමා අධ්‍යාපන ඇමති කාලේ එතුමා බියගම ආසනයේ මන්ත්‍රීතුමා කාලේ බියගම ආසනයේ එතුමාගේ බොහොම හොඳ සමීපත මිත්‍රයෙක් වෙච්ච ගෝනවල සුනිල් කියන තැනැත්තා ස්ත්‍රී දූෂණයකට හිරේ ගිහිල්ලා ඉන්න වෙලාවක ඔහුට විශේෂ ජනාධිපති සමාවක් ලැබලා දීලා ඔහුට දිවයිනට බලපාන ජේපික මුත් ලැබලා දීලා අවසානයේ ඔහුගේ ලිපියක් අරගෙන අධ්‍යාපන ඇමතුමා ළඟට ගියාම තමයි විශාඛා විද්‍යාලයට ළමයි දාගන්න පුළුවන් වුණේ. බාලිකාවක් දූෂණය කළ වරදට උසාවියෙන් දඬුවම් ලැබූ ගෝනවල සුනිල්ට ජනාධිපති සමාවක් ලබා දී ඒ ජනාධිපති සමාව ලබා දී කෙනාට ලංකාවටම බලපාන පරිදි සාමිනිස් පදවියක් ලබා දුන්නු එවකට අධ්‍යාපන රණවික්‍රමතුමා එවකට ඒ ගෝනවල සුනිල් කියලුමින් තමයි බාලිකා විද්‍යාලේ ළමයි තුළු කිරීම කටයුතු කරේ. ඒ ගෝනවල සුනිල් තුළු කණ්ඩායමටම තමයි රණවික්‍රමතුමා අර සපුකස්තන්දේ තෙල් නලයකින් බොහොම පහසුවට අපි මන්නාරම දෝණියේ තෙල් හරන්නේ. නමුත් රණවික්‍රමතුමා තමයි මුලින්ම මන්නාරම දෝණියට පෙර සපුකස්තුවන තෙල් හරන්න පටන් ගත්තේ. ඒ තෙල් නලෙන් තෙල් හරන්න පටන් ගත්තා. අරගෙන තෙල් හරලා අහුවෙච්ච සියලුම දෙනා කිසිම නඩුවකින් තොරව නිවාස කරන කටයුතු කරෙත් වර්තමාන අග්‍රාධිපතිතුමාමයි. ඒ නිසා මන්නාර දෝණියට පෙර ගෝනල් සුනිල්ලත් එක්ක සපුකස්තුවන්ගේ තෙල් දෝණිය හරීම සම්බන්ධයෙන් අගමැතිතුමාට තියෙනා වූ සම්මානය ගැන අපි මේ වෙලාව මතක් කරන්න ඕනි. අවසානයේ මට කියන්න තියෙන්නේ තව එක කාරණයක්. ඒ තමයි අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ අපි පැහැදිලිවම ජාතික ඒකාග්‍රතාවය සහ තිරතර සංහිඳියා පිළිබඳ වෙනම පරිච්ඡේදයක් ඇතුළු කරලා තිබෙනවා. ජාතිවාදීන් මිදුණු ජාතිකවාදයකුත් ආගම්වාදී මිදුණු ආගම නිදහසකුත් අපි සටහන් කරලා තිබෙනවා. අපි මේ අවස්ථාවේදී පැහැදිලිවම කියනවා පාර්ලිමේන්තුවේ තේරීම්කාරක සභාවක් හරහා පත්කරනු ලබන ජාතික සුහදතා කොමිෂමක් පත්කරන්න අපි යෝජනා කරනවා අපේ ප්‍රතිපත්ති ප්‍රකාශයේ. අපි කියන්නේ මේ ජාතික සුහදතා කොමිෂමේ විද්වතුන් ආගමික නායකයන් තෝරාපත් කර ගැනීම කරන්නේ සර්වපාක්ෂික පාර්ලිමේන්තු තේරීම්කාරක සභාව හරහා. එතනින් නවතින්නේ නැහැ. මේ කොමිෂම දිස්ත්‍රික් මට්ටමෙන් විහිදුණු පුළුල් ජාලයක් හැටියට ලංකාව පුරාම ක්‍රියාත්මක වෙනවා. ඒ දිස්ත්‍රික් මට්ටමෙන් ඒ සුහදතා කොමිෂමට එන අයවපත් කිරීම පාර්ලිමේන්තු නියෝජිතයින් පළාත් සභා සහ පළාත් පාලන නියෝජිත සමන්විත තවත් කාර්යක සභාවක විසින් තමයි පත්කරනු ලබන්නේ සර්වපාක්ෂික එක පක්ෂයකින් නෙවෙයි. මෙම කොමිෂමේ දිස්ත්‍රික් මට්ටමේ නියෝජනය තෝරා ගැනීමේදී විශේෂයෙන්ම තරුණ පරපුර කේන්ද්‍ර කොටගෙන කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද අපේ රටේ තරුණ පරපුර තමයි මේ දවස්වල අපි පේන විශාල උනන්දුවක් දක්වන්නේ. අර අපි අපේ මුතුන් මිත්තන් කළ සමහර වැරදි නිවැරදි කර ගැනීම සඳහා ඒගොල්ලෝ අද පෙරමුණගෙන ඉන්නවා. ඒ කියන්නේ අපේ මුතුන් මිත්තන් කතා කරන භාෂාව ආදාන ආගමත් එක්ක යම් වෙනස්කම් තිබුණම
ඒවා පිළිබඳව නිවැරදි විසඳුම් වලට යන්නේ නැතුව විසඳුම් ගේන අවස්ථා ගෙනව අවස්ථා වලදී ඒවට විරුද්ධ වෙලා අවසානයේ කාලකන්න යුද්ධයකට මැදි වුණා අපි අවුරුදු 30 ගණන් තිස්සේ. ඒක එවන නැවත එවනේ යුද්ධයක් නැවත නොවෙන්නට මේ තරුණ පරපුර ජාති කුල ආගම් ભેද වලින් තොරව කටයුතු කරන්න පෙරමුණ ගන්න උත්සාහයක් තියෙන බව පේනවා. ඒ අය සම්බන්ධ කරගෙන තමයි මේ ජාතික සුවදතා කොමිෂමේ දිස්ත්‍රික් මට්ටම ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා අපි මෙවැනි මෙවැනි සුවදතා කොමිෂන් ලෝකේ සමහර තැන්වල ක්‍රියාත්මක වුණා. ඒවට විවිධ විවිධ වෙනත් නම් තිබුණා. නමුත් ක්‍රියාත්මක වුණා. ක්‍රියාත්මක වෙලා ජාතික සංහිඳියාව ඒ රටවල ඇති කරන්න එවැනි කොමිෂන් විශාල වශයෙන් උපකාර වුණා කියන කාරණය අපි කියන්න ඕනේ. ඒ නිසා අපේ ප්‍රතිපත්ති ප්‍රකාශය තුළ දොළොස්වැදෑරුම් ප්‍රතිපත්ති ප්‍රකාශයක් තිබෙන. ඒ දොළොස්වැදෑරුම් ප්‍රතිපත්ති ප්‍රකාශය ක්‍රියාවට නංවීම සඳහා අපි වෙනම වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරා විතරක් නෙවෙයි මේ සඳහා අවශ්‍ය මුදලුත් අපිට තියෙනවා. හේතුව එක්සත් ජාතික පක්ෂය ගත්තොත් එක්සත් ජාතික පක්ෂයේ දීලා තියෙන යම් යම් සමහර ඒ ලියවිල්ල දිහා බලමු. ඒක නිකන් පොඩි එකාගේ ලියුම වගේ. ඒ කියන්නේ මොකක් හරි අපි පුංචි කාලේ යනකොට අපිට කියනවා ටීචර් කියනවා පුතේ රචනාවක් ලියන්න කියලා සෞඛ්‍යයෙන්. අපි රචනාවක් ලියාගෙන යනවා. මේකේ තියෙන ඒ වගේ රචනා කීපයක් සෞඛ්‍යයෙන් ලියපු රචනාවක් තියෙනවා. අධ්‍යාපනික රචනාවක් තියෙනවා. එහෙම රචනාවක් තියෙනවා. මේ රචනාව තුළ සංඛ්‍යාත්මකව සඳහන් වෙලා තියෙන කාරණා කීපයයි. එයින් ප්‍රධාන කාරණා දෙකක් තමයි අධ්‍යාපනයේ සඳහා ඒගොල්ලෝ මෙච්චර මුදලක් වැඩි කරන අය සෞඛ්‍ය සඳහා මෙච්චර මුදල් වැඩි කරනවා කියන කාරණේ. ඒ ප්‍රතිශතයක් හැටියට ඒ කියන මුදල් වැඩි කරන්න ගත්තොත් සාමාන්‍යයෙන් අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ මේ අපිට කරන්න බෑ කියලා ඒගොල්ලෝ කියන ඒවා කරන්න අපිට යන ආදායම ඒගොල්ලෝ අර සෞඛ්‍ය සහ අධ්‍යාපනයේ යන ආදායමට වඩා බොහෝ අඩුයි. ඒ නිසා අපි විශේෂ විවාදයක් ඕන නම් තියමු. අපි සල්ලි හොයන්නේ කොහොමද කියන කාරණයක් අපිට වඩා ඒගොල්ලෝ ප්‍රතිශත වලින් කියලා තියෙන කාරණා වලට සල්ලි හොයන්න වෙනවා. ඒ නිසා ඒගොල්ලන්ට සල්ලි හොයන්න බැරි නම් ඒ කාරණා සඳහා ඒගොල්ලෝ කොහොමද කියන්නේ අපිට සල්ලි හොයන්න බෑ කියලා. ඒ නිසා අපි සල්ලි හොයලා පෙන්නපු මිනිස්සු විතරක් නෙවෙයි අපි විශේෂ අයවැය තියලා ඒ අපේ පොරොන්දු ඉෂ්ට කරපු අය. මහින්ද රාජපක්ෂ මැතිතුමා මම ඊයේ කිව්වා 2005 ජනාධිපතිවරණයට ඇවිල්ලා පොහොර සහනාධාරය දෙනවා කිව්වමත් කිව්වා ඇලඩින්ගේ පුදුම් පහනද කියලා. හැබැයි එතුමා ජනාධිපති වෙලා අයවැය එනකන් හිටියේ නැහැ. විශේෂ අයවැයක් දීලා තමයි පොහොර සහනාධාරය දුන්නේ. ඒ නිසා ඒ වගේම අපිත් මේ ප්‍රතිපත්ති ප්‍රකාශ ක්‍රියාත්මක කිරීමේදී අපි අනිවාර්යයෙන්ම ආණ්ඩුව පටන් අරන් දින 30ක් ඇතුළත අවශ්‍ය කරන අයවැයක් ගෙනල්ලා මේ මුදල් වෙන් කරලා කරන්න අවශ්‍ය කටයුතු කිරීම සඳහා දැන්ටමත් අයවැයත් සූදානම් කරලා තියෙනවා කියන කාරණය පැහැදිලිව කියන්න ඕනේ.